ඔබ කැමතිම වැඩසටහන් ටෙලිනාටි නරඹන්න සියත ටීවී YouTube channel එක අදම subscribe කරන්න. විරාමෙන් අනතුරු ඔබ නැවතත් ආදරණීය ජීවිතයත් එක්ක එකතු වෙලා ඉන්නේ. ජීවිතේට ආදරය ඕනේ, ආරක්ෂාව ඕනේ, රැකවරණය ඕනේ. මේ කිසිම දෙයක් නැතුව අපිට ජීවිතේ ඉස්සරහට යන්න බැරි තැනක තමයි අපි ඉන්නේ. අපි හැමෝම එක බලාපොරොත්තු වෙනවා. කෙනාගේ කෙනාට බලාපොරොත්තු වීම වෙනස් වෙන්න පුළුවන්, අඩු වැඩි වශයෙන් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. නමුත් සමස්යක් විදිහට ගත්තට පස්සේ හැම කෙනෙක්ම මේක බලාපොරොත්තු වෙනවා කියන දේ අපිට හිතන්න වෙනවා නේද? වැඩිපුරම ආදරේ, කරුණාව, ආරක්ෂාව බලා ගැනීම, රැකබලා ගැනීම මේ වගේ දේවල් බලා පරොත්වෙන ප්‍රජා විදිහට අපිට දරුවන් හඳුන්වා දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඒ නිසාම දරුවන් ගැන කතා කරනකොට කොච්චර දුරට දෙමව්පියන් වැඩිහිටියන් මේ දරුවන් ගැන කොච්චර හිතන්න ඕනද? ඇත්තටම හිතනවාද? දරුවෝ බලා ගන්න ඕන, දරුවන්ව හොඳ තැනකට යවන්න ඕන කියලා හිතුව පමණින්ම දරුවන් තමන්ගේ ජීවිතය ඇතුළතදී හොඳ විදිහට සැකසෙනවද? ඔන්න ඔයගේ ප්‍රශ්න ටිකක් තියෙනවා නේද? ඒ නිසා වැඩි වශයෙන් අපිට පසුගිය දිනවලදී දකින ලැබුණු කාරණාවක් තමයි දරුවන් විවිධ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙනවා. ඒ වගේම ඇයි මෙහෙම සිද්ධ වෙන්නේ? මොකක්ද මේකට හේතු කාරණයන්? මේවා දෙමව්පියන්ගේ වැරදිද? ගුරුවරුන් මේකට සම්බන්ධද? කොහොමද, කොයි විදිහටද මේව සිද්ධ වෙන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් අපිට හරි හැටි අවබෝධයක් නැහැ. නමුත් අපි කියනවා දරුවෝ මේවට යොමු වෙලා තියෙනවා. දරුවන් මේවන් බේර ගන්න ඕනේ. හැබැයි මේකට හොඳ මාර්ගයක් කොතනද එකතු වෙලා තියෙන්නේ කියලා අපි හිතන්නේ නැති වෙන තැන් ඕන තරම් තියෙනවා. අපි කතා කරමු මේ අඩහෝරාවෙන්. ඒ සම්බන්ධයෙන් අපි ඔබව දැනුවත් කරන්න සූදානම් වී ඉන්නු. ඉන්දසය පිළිබඳව කතා බහ කරන්නට, අපිව දැනුවත් කරන්නට අපි ආරාධනා කළ අද දවසේදී අපිත් එක්ක එකතු වෙන්නට කියලා අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයේ මත්ද්‍රව්‍ය අධ්‍යාපන සහ තොරතුරු නිලධාරී මධ්‍ය ප්‍රකාශක චාමර කරුණාරත්න මහත්මයාට ආයුබෝවන් සුබ දසනක්. ආයුබෝවන් සුබ දසනක් කරනවා. අපි මේ දවස්වල වැඩිපුරම කතා වෙනවා මේ අද අපි මේ කතා කරන්න වෙලා තියෙන මාතෘකාව. ඔව්. මෙතන මේ දේ අහුවෙලා තියෙනවා. දරුවෝ මේවට ඇබ්බැහි වෙලා තියෙනවා. දරුවෝ මේවෙන් ගලව ගන්න ඕනේ. මේ වගේ දේවල් බොහෝමයක් කතා කරනවා. මොකද මේ ඇත්තටම සමාජයේ මේ එක පාරටම මේ ගැන කතා කරන්න පටන් ගත්තේ. අපි එතනින්ම ආරම්භ කරමු කතා. ඔව් ජෑනී, මේ මද්ද්‍රව්‍ය කියන ප්‍රශ්නය, මේ ගැටලුව ඇත්තටම සමාජයට අදියාව එකක් නෙමෙයි. අපි දන්න කාලේ ඉඳලා මානවයාගේ ආරම්භයනේ මේ මේ විශ්ව ආරම්භයේ කොතනද මානවයා මානව ශිෂ්ටාචාරගත වුණේ කොතනද? එතන ඉඳලා මේ මද්ද්‍රව්‍ය සමාජයක් තුළ ප්‍රජාවක් තුළ අඩු වැඩි විදියට කාලෙන් කාලට එනවා යනවනේ. ඒක වැඩි වෙනවා අඩු වෙනවා. දැන් මේ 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 දින කීපයක් තුළ මේ අපේ රටේ ලොකු කතිකාවතක් නිර්මාණය වෙලා තියෙනවනේ. ඒක පදනම මොකක්ද කියන එක අපිටත් තාම හොයාගන්න බෑ. හේතුව තමයි මේ ශේෂ්ත්‍රයේ වැඩ කරන අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලය ආරම්භ කරන්නේ 1984. ඒකට 84 ආරම්භ කරලා අද වෙනකන් අපේ රටේ මද්ද්‍රව්‍ය ගැටලුව අවම කරන්න, පාලනය කරන්න, ඒ කළමනාකරණය කරන්න, ඒ සඳහා මද්ද්‍රව්‍ය නිවාරණය, උපදේශනය, ප්‍රතිකාර පුනරුත්ථාපනය කියන මේ සමස්ත සේවාවන් කරන රාජ්‍ය ආයතන අපි. ඒකට අපිත් එක්ක වැඩ කරන තවත් ආයතන බොහොමයක් තියෙනවා. ඒකට අපි නිරන්තරයෙන් මේ රටේ මද්ද්‍රව්‍ය ගැටලුව ගැන අවදින් ඉන්නවා. ඒ ගැන හොයලා බලනවා. මේ දවසක් දෙකක් මේ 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 ගැන සිදුවීමක් දෙකක් අලලා කරන මේ මහා ලොකු ව්‍යසනය. රයිට්, මේකට මම කියන්නේ ව්‍යසනයක්. මේක අපරාධයක්. ඒ අපරාධ කරන සියලු මාධ්‍ය ආයතන සහ ඒ අපරාධයට දායක වන සියලු සමාජ මාධ්‍ය, විද්‍යුත් සහ සමාජ මාධ්‍ය, ඔය ඒ ඔය කරන වැඩේ නවත්තන්න මම කියන්නේ. අයිස් කියන මද්ද්‍රව්‍ය මෙතැම්ෆෙටමින්. මේ මද්ද්‍රව්‍ය අපේ සමාජයට, අපේ රටට අවදානමක් උනේ මේ රටට වැඩිපුර එන්න ගත්තේ පුංචි බාධා කිරීමක් කරන අපේ වෙලාව බලලෙමු කීයද කියලා. හරියට හොඳයි, අපි සමාන කරමු. ඔව් ජයනේ, 2018 අවුරුද්දේ, මේ 2018 අවුරුද්දේ අයිස් කියන මද්ද්‍රව්‍ය සම්බන්ධ සිදුවීම් අපිට වාර්තා වෙනවා 257ක්. 2021 වෙද්දී මේ සම්බන්ධයෙන් කේසස්, එහෙම නැත්නම් පුද්ගලයෝ අපිට වාර්තා වෙනවා 13000ක්. දීර්ඝ වර්ධනයක්. ඒක අපේ රටේ විතරක් නෙමෙයි ජයනි, මේ වෙද්දි ලෝකෙ එක්සත් ජාතීන්ගේ මද්ද්‍රව්‍ය අපරාධ පිළිබඳ කාර්යංශය නිරන්තරයෙන් මේ ලෝකේ මද්ද්‍රව්‍ය සම්බන්ධයෙන් අවධානයෙන් ඉන්නවා. ඔවුන්ගේ අලුත්ම වාර්තාවේ උන් පෙන්නනවා මේ නැගෙනහිර සහ දකුණු ආසියාතික රටවල්වල මෙන්න මේ ATS, ඒ කියන්නේ මේ ඇම්ෆෙටමින් වර්ගයේ මද්ද්‍රව්‍ය භාවිතයේ වෙළඳාම, ජාවාරම ඉතාමික්මණින් වර්ධනය වීමක් පෙන්눔 කරනවා. ඒක ආසියාතික රටවල විශේෂයෙන් දකුණු ආසියාති මේ වගේ රටවල. දැන් ඔවුන් එක පරීක්ෂණයේදී පෙන්නවා 2016
මෙතැම්ෆෙටමින් අත්අඩංගුවට කොට ගන්නෙ අයිස් කියන මද්‍රව්‍යය අපි කියනවා ක්‍රිස්ටල් මෙත් කියන එක තමයි මේ අපි අයිස් කියලා පාවිච්චි කරන්න හරි ලේසියට මෙන්න මේ කියන මද්‍රව්‍ය 2016 අවුරුද්දේ මේ ආසියාතික රටවල වලින් අත්අඩංගුවට ගන්න කිලෝ විදිහට ගත්තොත් 10000ක් වගේ ප්‍රමාණය. ඔයා දන්නවද 2020 වෙද්දී මේ 2016 ඉඳලා 2020 අවුරුදු 4ට අත්අඩංගුවට ගන්න 2020 දකුණු ආසියාවේ අයිස් කිලෝ විදිහට ගත්තොත් 150000ක් වගේ. එතකොට ඔයාට පේනවා ඇති මේක ලංකාවට විතරක් නෙමෙයි මේක මේ සමස්ත විශේෂයෙන් අයිස් කියන එක දකුණු ආසියාතික රටවල වල මේක ලොකු බලපෑමක් වෙලා තියෙනවා. ඒක අපේ රටේ මේ ගැන 2020 වෙනේ මං කිව්වේ 2018 තමයි අපේ රටේ මේ අවදානම එනකන්. ඒ අවදානම ආව දවසේ ඉඳලා ඒ ගැන අපි පරීක්ෂණ කරනවා. ඒට අවශ්‍ය වැඩපිළිවෙල් කටයුතු කරනවා විශේෂයෙන් පාසල් දරුවන් මූලික කරගෙන තරුණයන් මූලික කරගෙන වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. ඒක ඊටාම විද්‍යාත්මක පසුබිමකින් අපි කරන්නේ. රයිට්. එතකොට ඒක සම්බන්ධයෙන් අපිට ආය ඔයා බැලීමක් අපි නිරන්තරයෙන් කරනවා මොනවද වෙන්නේ කියන එක. ඉතින් මේ අවාසනාවකට හේතුව තමයි මේ වෙද්දී මේ අපේ මේ දින කීපය තුළ මේ සතිය වගේ අතුළත අපේ රටේ සමස්ත මිනිස්සු ඉස්සන් ඉන්නවා මේ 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 ගිය සතියේ තමයි අයිස් ලංකාවට ආවේ. ගිය සතියේ තමයි මේ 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 භාවිතේ වැඩි වෙලා තියෙන්නේ කියලා. එහෙම එකක් නෑ. මම ඒක දත්ත ඇතුව මං ඉදිරියට පැහැදිලි කරන්න. ඔව්. දැන් අර මේ එක පාරටම මේක කතාබහට ලක් වෙනවා. ඊට පස්සේ ආයමත් සමාජෙ මේක වහනවා. ඊට පස්සේ තවත් කතිකාවතක් නිර්මාණය වෙනවා. මේක සාමාන්‍ය සිද්ධියක්. හැබැයි මේ වැඩිපුරම කතා කරන හින්දා දැන් අද අපේ මාතෘකාවටත් මේක ඇවිල්ලා තියෙන නිසාම මේ මද්‍රව්‍ය විතරක් නෙමෙයි. දරුවෝ ළඟ බොහෝ මද්‍රව්‍යයන් ව්‍යාප්ත වෙන අවස්ථාවන් අපි දකිනවා. පාසල් දරුවන් විවිධ දේවල් වලට පෙළඹෙන අවස්ථාවන් අපි දකිනවා. අපි පොඩ්ඩක් කතා කරමුකෝ. ඇත්තටම මේ අපි මේ වර්ග කරලා කොටු කරලා මේක විතරයි කියුවට මේක විතරක් නෙමෙයි අපි නොහිතන දේවල් වලට දරුව මේ විදිහ හුරු වෙලා තියෙන අවස්ථාවන් තියෙනවා. අපි කතා කරමු මොන වගේ දේවල්ද තවත් අපිට තියෙන්නේ. ජයනි අපිට තාම වාර්තා වෙලා නැහැ පාසල් දරුවන්ට විකුණන්න අයිස් කියන්නේ පාසල තුල අයිස් සිදුවීම් වර්ධනය කියන්නේ පාසල් දරුවන්ට විකුණන්න අයිස් ගෙනල්ලා කියලා සිදුවීම් එකක්වත් අපි මේ විදිහ අපේ රටේ වාර්තා වෙන්නේ නැහැ. අපි දැක්ක පහුගිය කාලේ ගම්පහවුණු සිදුවීම ඒක සිදුවීම යට තියෙන වෙනම ප්‍රශ්නයක් තියෙන්නේ. හැබැයි ඒ සිදුවීම් වාර්තා වුණු වෙලාවෙම සියලු මුද්‍රිත විද්‍යුත් සමාජ මාධ්‍යයන් මොකද කරේ? මෙන්න හරි ලොකුවට උජාරුවට මෙන්න අපේ රටේ පාසල් දරුවන්ට පාසල් දරුවෝ අයිස් බොනවා. ඒ අයිස් බොන්න එයාලට විකුණන්න අයිස් මන්ත්‍රවයේ පාසල් තුරට ගෙනල්ලා. හැබැයි සම්පූර්ණ බොරුවක් නෙජයිනි. එතකොට ඔයා කිව්ව පොදුවේ සමස්ත දරුවෝ. ඔව් මම කියනවා 143ක් අපේ රටේ දරුවෝ ඉන්නවා. පාසල් 10150ක් තියෙනවා. මේ පාසල් 10150 සහ ළමයි 143 අවදානමක් ඉන්නවා. ඒක ජයනි මද්ද්‍රව්‍යෙන් විතරක් නෙමෙයි. ඔයාට සතුට වෙන්න පුළුවන් ද දරුවන්ගේ තාක්ෂණය භාවිතය සම්බන්ධයෙන්? දරුවන්ගේ ලිංගිකත්වය සම්බන්ධයෙන් සතුට වෙන්න පුළුවන් ද? දරුවන්ගේ මද්ද්‍රව්‍යය මම හැමදාම කියනවා වගේ ඔය විෂය තුන සම්බන්ධයෙන්. ඔය විෂය තුන සම්බන්ධයෙන්ම දරුවෝ අවදානමක් ඉන්නවා. ඔතනයි පුටුවට ඇවිල්ලා කතා කරන බොහෝ දෙනෙක් ඔය මාතෘකා කිහිපය සම්බන්ධයෙන්ම කතා කළා. ඒ අය හැමෝම කියන්නේ ඔය අවදානම දරුවන්ට තියෙනවා කියලා. ඒ ජයනි ඇයි දන්නවද? එකක් තමයි මම හැමදාම කියන්නේ දරුවෝ කිසිම වෙලාවක දරුවෝ වැරදි නැහැ. 143ක් දරුවෝ නව යෝවුන් වයසනේ 10-19 කියන්නේ ඔය වයසට තාක්ෂණය අත්දැක බලන්න ආසයි. අලුතින්ම එන ෆෝන් එක යූස් කරන්න ආසයි. අපිත් ආසයිනේ නව යෝවුන් වයසේ නැතත් අපිත් ආසයිනේ. එතකොට නව යෝවුන් වයසේ හිටන්නක කොච්චර ආසයිද කියලා තාක්ෂණය පාවිච්චි කරන්න ආසයි. කුතුහලය ලිංගිකත්වයේ දෙතික ලිංගික ආශාවන් එන්න ගන්න අවුරුදු 10-13 අතරතුර ඔය වයසේ හෝමෝන ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ සිතුවිලි මේ ඇඟ ඇතුලේ වෙන ජීව විද්‍යාත්මක කාරණා ගැන මෙලෝ අවබෝධයක් නැතුව ඒ ගැන කටයුතු කරනවා නම් මේ රටවල් මේ තත්ත්වයට පත් වෙන එක අහන්න දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍ය දෙයක්. මද්ද්‍රව්‍ය කියන කාරණය ගැන පරීක්ෂණයක් කරනවා අපි 2017 අවුරුද්දේ ජයනි. 2017 අවුරුද්දේ ළමයි 5075 දෙනෙක් අරගෙන පාසල් 100යි දිස්ත්‍රික 12යි අරගෙන නියදියක් අරගෙන පරීක්ෂණයේදී වාර්තා වෙන අනාවරණය කරගන්නවා. 184ක් දරුවෝ කිසිම මද්ද්‍රව්‍යයක් අත්හදා බලලවත් නැහැ. ඒ සංඛ්‍යාලේඛන මේ වෙද්දී යම් වෙනස් වීමක් ඇති වෙලා දෙන්න පුළුවන්. හැබැයි 2017 වෙද්දී එහෙම තිබුණේ කිසිම මද්ද්‍රව්‍යයක් අත්හදා බලලවත් නැහැ. 106ක් යම් මද්ද්‍රව්‍ය භාවිතයක ඉන්නවා. ඒත් දුම්කොළ ආශ්‍රිත නිෂ්පාදන යාල විශේෂයෙන් මුඛය ආශ්‍රිත තියාගන්න දුම් කුඩු වගේ දේවල්. ඊට අමතරව මද්දසාර විශේෂයෙන් මේ වෙද්දී ගංජා වගේ භාවිතයකට යම් භාවිතයකට දරුවෝ ගිහිල්ලා තියෙනවා. එතකොට අපි ඔය කියන අර මේ කියන විෂ මද්ද්‍රව්‍ය හෝ අන්තරායක ඖෂධ විතර පාවිච්චි කරන දේවල් පාසල් පද්ධතියේ අපිට වාර්තා වෙන්නේ නැහැ. පාසල් යන වයසේ දරුවෝ පාවිච්චියක යම් භාවිතයක ඉන්න පුළුවන්. හැබැයි එයාලා පාසල් යන වයස ඔක වරද්දා ගන්න එපා ජයනි. පාසල් දරුවෝ නෙමෙයි. පාසල් යන වයසේ දරුවෝ. එතකොට කොච්චර ඉන්නවද පාසල් හැරගිය දරුවෝ?
ඒකන ඒ දරුව ගැන කවුද හොයලා බලන්නේ ඒකන සේවීමක් කරනවද මෙතනින් එහා පැත්තට යන්නක බලන්න කොළඹ 15ට ගිහිල්ලා බලන්නක දරුව මේ වෙදින් කී දෙනේ පාරින්නවද කියලා ඔය ගැන කවුද බලන්නේ ඒ අපි කතා කරන්නේ ඒ දරුව ඒ දරුවන්ගේ මද්‍රව්‍ය භාවිතය විතරයි හැබැයි අපි හොයන්න ඕන ඒ දරුවා ඒ තත්ත්වයට පත්ුනේ ඇයි ඒ සම්බන්ධයෙන් වගකීම යුතු කවුද ඒ හැමෝම වගකීම යුතුයි ඒ හැමෝම වගකීමක්ම දරිය යුතු මිනිස්සු මෙතෙන්ට ගෙන්නන්න ඕනේ එයාලා කතා කරන්න ඕනේ මෙච්චර දරුව ප්‍රමාණයක් ඇයි මෙහෙම පාසල් යන්නේ නැත්තේ ඒ එතන ඉඳලා ජයනි හැදෙන්න ඕනේ මම කියන්නේ එතන ඉඳලා ඒ අවධානයෙම තියනවා හැමදාම කියනවා වගේ නව යෝන් වයසේ දරුවන්ට මම කියන්නේ තාක්ෂණයේ ලිංගිකත්වයේ මන්ද්‍රව්‍ය ගැන හැමෝම කතා කරනවා කියලා කියවනේ ඔව් මේ ගැන ඇයි දරුවෝ නොමග ගිහිල්ලා ඉන්නේ අවධානම කින්නේ ඇයි මම කියනවා මේ රටේ දෙමව්පියන්ට ගුරුවරුන්ට වැඩිහිටියොන්ට වැඩිය දරුවෝ ඔය මාතෘකා තුන සම්බන්ධෙම දන්නෝ හොයනවා කුතුහලය නිසා කුතුහලයත් එක්ක හොයනවා සහ එයාලා අපිට වැඩිය දන්නෝ එයාලා ඒ ගැන එතකොට අපි දන්නේ නැති හින්දා සමහර වෙලාවට අපේ රටේ දෙමව්පියෝ වැඩිහිටියෝ ගුරුවරු फेसबुक पावच करपू नतिसा ईरीसियावा जलसी गेल मनोविद्या ईरीसियावासा अभी फेसबुक पावच कर पावच करना डोंट नव यो वायस डोंट कीन वचने तर नरक वचने वरदि वचने लोकनेपा कियान्न तमाय जायनी ओ वायस लमाय करण मेघ एपा कियान्न तमाय करण राइट याल हरी आसाई එයාලා හරි ආසයි ඒක එපා කියන එක කරන්න රයිට් ඒක තමයි දැන් අපි කියන්නේ මීඩියා වලින් කියන්නේ අයිස් බොන්න එපා මන්දරය පාවිච්චි කරන්න එපා රයිට් එපා එපා කියන එක නවත්තන්න වහම රයිට් ඒකට එහා ගියපු අපි කියනවා රෙෆියුසල් ස්කිල් අපි කියනවා ප්‍රතික්ෂේප කිරීමේ කුසලතා නිර්මාණය කරන්න ඒක කුසලතා ඔය වචනෙන් කියන එපා කියන දේවල් කරන්න එපා ඒක මහා ව්‍යසනයක් සමහර ලාට එපා කියලා කිව්වහම පොඩි දෙයකට උනත් දරුවහන ඇයි එපා කියන්නේ කියලා अध्यापने लिंगिक अध्यापने कौद कील कौद उगा गूगल प्रतिपाल अभी दोट मे वाग्ञा निवरदी अवबोध दिन्नी नैतु लमाई के मनस की नैतोजाई मे मे මේ අපි හිතන්නේ පා මේක මේ හතු පිපෙන්නා වගේ අදියාව ප්‍රශ්නයක් කියලා මේවා ගැන අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් අවධානයෙන් උනන්දු වෙන්න ඕමනාවෙන් ඉන්න ඕනේ. හැබැයි මම ඒත් එක කියනවා කිසිම වෙලාවක දරුවෝ සැක කරන්න එපා. ලක්ෂ 43ක් දරුවෝ වැරදි නැහැ. වග කියන්න ඕනේ මේ රටේ ඉතුරු මිලියන 22 මිනිස්සු. ළමයි ලක්ෂ 43 වැරදි නැහැ. එයා තදා බලනවා කුතුහලයත් එක්ක. අනෙක් ලක් අපි කියන සමස්ස හැම වෙලාවකම මම කියන්නේ දරුවෝ සැක කරන්න බෑ. දැන් සැකේ වාසියනේ තියෙන්නේ. ඇයි සැකේ? දැන් පාසල් බෑග් චෙක් කරනවානේ. දැන් ඔය කරන්නේ මොකද්ද? ඔය කරන්නේ ළමයි ලක්ෂ 43ක්ම දරුවෝ සැකකාරයෝනේ කරන්න. දරුවෝ දන්නවා ඒ ගේට් එකෙන් එතුරට එනකොටම බෑග් එක චෙක් කරනවා කියලා. දන්නවනේ. දන්නවා. ඉතින් ඒ එතනින් එහාට හිතන්නකෝ සැක කරන පුද්ගලයෙක්. අපි කියනවා ඔක කතා කරනවා අපි සෝෂල් ස්ටිග්මා කියලා. लेबलिंग के कथा करना अपराध विद्या कथा करना अभी क्या लेबल करना के समाज अवमान पात्र करना हेम हेम धरू अभी क्या अपराध विद्या अपराध कार्य लेबल करें समाजे अरे लेबल कर आटे लेबलिंग गेलवे बेजाएनी या ईट पास उदाहरण मैं खुड मैं कुड़कार मैं गंजकार लेबल गहोगमा या एक निधा सुना या वटे समस्त समाजे की उड्डन के नवते या एक भावित एक स्वभाव එතකොට දරුව මේ විදිහට සැකකරන එක මාගෙන වහම නවත්තන්න මේ ලක්ෂ 43ක් දරුව සැකකරන එක වහම නවත්තන්න මේ දරුව අපරාධකාරයෝ බවට ඔයාලා පත් කරන්නේ මේ රයිට් ඒ සම්බන්ධයෙන් ඊට වැඩිය බුද්ධිමත් ඈ අපි කියන සවිඥානික ඊට වැඩිය හිතිය යුතුයි දරුව ගැන මොකද ජයනි පන්ති කාමරේ ඉන්න පුළුවන් එක්කෙනෙක් දෙන්නෙක් දරුව හාරි අපි කියමු ගේනවා කියලා ඉස්කෝලේ ඉන්න පුළුවන් කියමු දරුව 10 දෙනෙක් ගේනවා කියලා ඒ අයිස් කියන ඔය ඔය හැවිල්ල කවදාවත් එව්වට කාටවත් හොයාගන්න බෑ එහෙම එකක් වෙන්නේ නැති නිසා දුම්කුඩු දැන් මා ඉස්කෝලේ 122ක් පරේෂණයෙන් ලක් කරලා මාවා කිලෝ දෙකක්ද කොහෙද හොයාගෙන තියෙනවා දුම්කුඩු රයිට් ඒ ඊට අමතරව වෙන මොකුත් ස්කෝලේක ළමයි 10ක් ඉන්නවා කියමුකෝ ඉතුරු 999ම මේ ව්‍යසනයෙන් සදුක් විඳිනවානේ සකකාරයෝ බවට පත් වෙනවා අපිට වැඩගත් 10ද ඉතුරු 999ද අපි ඒ ගැන ඊට වැඩිය කල්පනා කරන්න ඕන කටයුතු කරන්න ඕන බුද්ධිමත්ව අනිවාර්යෙන් හිතන්න ලොකු පරාසයක් තියෙන දැන් ඔය ඔබ කියන කාරණාවත් එක්ක බලනකොට ඇත්තටම දැන් පුංචි දරුවෝ වෙන්න පුළුවන්කම තියෙන දැන් ටික මේ අය තමන්ගේ අධ්‍යාපනයේ ලැබලා මේ හැමදේම කරගෙන යනකොට සමහර වයසක් තියෙනවා දෙමව්පියන් කියන දේ
පිළිගන්නේ නැති අවස්ථාවන් තියෙන සමහර විට දෙයක් කරලම් බලන්න ඕනි මේක තමයි මේක කරලා බලන්න ඕන නැත්හදා බලන්න ඕනි කියලා හිතන වයසක් එන්න පුළුවන් දරුවන් අතර අනිවාර්යයෙන්ම කියනවා ඒක ඔබත් මමත් අපි හැමෝම විදපු කාරණාවක් නේ ඒ නිසා අපි සඳහන් කරමුකෝ ඇත්තටම මේ ගත කරන කාල සීමාව ඇතුලේ යම් වයස් සීමාවක් තියෙනවද මේක ගැන කතා කළ යුතුයි කියලා තියෙන එහෙම නැත්නම් දරුවන් අතර මේ වගේ දේවල් පත් කරන පාර්ශවයන් ඉන්නවද ඔබ අර ඍජුවම ඇඟිලි දික් කරන පාර්ශව කීපයක් තියෙනවා ඒහා සමස්යත් එක්ක අපි කතා කරමුකෝ ඇත්තටම මේ වෙද්දි මද්රව්‍ය ජාවාරම් ලෝකේ ඉතාම සූක්ෂම විදියට ක්‍රියාත්මක වෙනවා ඒකේ ප්‍රතිඵලයක් විදියට තමයි ගංජා නීත්‍ය අනුකූල කරන්න ඕන කියලා කියන්නේ ඔබ කතා කරන්න ඕන දීර්ඝව රයිට් මම සාක්ෂියතුව මම කතා කරන්නම් හරි එතකොට මේ ජාවාරමේ දැන් අර ඉත්ත බවට පත්ලා ඉන්නවා මේ රටේ සමහර වෙලාවට ප්‍රධාන පෙළේ මාධ්‍ය මාධ්‍ය වේදී සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන් මේකේ ඉත්ත ජනප්‍රිය ක්‍රීඩකයෝ ජනප්‍රිය ආචාර්ය මහාචාර්යවරු මේ ජාවාරමේ කොටස් කරුවෝ හරි එතකොට ඒක අපි කියනවා බුද්ධිමත් වෙන්න ඕනේ සමස්ත ජාතියක් විදියට මෙයාලා මේ මොනවද කියන්නේ කරන්න කියලා ගැන අවධානයෙන් ඉන්නවා ඔව් ජයන් 2017 අපි කරපු පරීක්ෂණයේදී මං කියවන්නේ 184 දරුවෝ බිව්වේ නැහැ කියලා පාවිච්චි කළා නැත් අතදා බලන්න අපි ඇහුවා ඇයි ඔයාලා පාවිච්චි නොකරන්න හේතුව අපි ඒක හොයන්නත් පාවිච්චි කරන්න හේතුවත් හොයන්න නොකරන්නත් හේතුවත් හොයන්න එපයි එයාලා කිව්වේ මේක සෞඛ්‍යයට හානියක් කියලා අපි දන්නවා හරි ඊට අමතරව දෙවණියට යාලා වැඩිම පිරිසක් කිව්වේ අපේ ගෙදර මද්රව්‍ය නැති නිසා කියලා දෙවෙනි කාරණය දෙවෙනි පොයින්ට් එක පළවෙනි එක කිව්වේ මේක සෞඛ්‍යයට හානියක් කියලා අපි දන්නවා දෙක තමයි මේක අපේ ගෙදර නැති නිසා මද්රව්‍යෙන් නිදාස් ගෙදරක් තියෙන කියලා අපි අහුවා ඊට පස්සේ ප්‍රශ්නේ අපේ වුණේ කොහින්ද දැනගත්තේ ඔයාලා මේක මද්රව්‍යයට හානිය ශරීරයට හානියක් සෞඛ්‍යයට හානියක් කියලා කොහින්ද දැනගත්තේ කියලා එයාලා කිව්වේ මද්රව්‍ය නිවාරණ වැඩසටහන් වලින් කියලා 70%ක් දෙනෙක් කිව්වේ මේ නිවාරණ වැඩසටහන් ඔස්සේ කියලා මේ තියෙන්නේ ජයනේ මේ නිවාරණ වැඩසටහන් මේ නිවාරණයක් කරන්නේ මේක තමයි වෙන්න ඕනේ කලින් මද්රව්‍ය භාවිතයට යොමු වෙන්න කලින් ඔවුන්ව වළක්වන එක මොකද වැරදි මිත්‍යා මතවාදයන් ටිකක් සමස්ත මද්රව්‍ය සම්බන්ධයෙන් අපේ රටේ දරුවෝ අතර තරුණ අතර ප්‍රචාරය වෙනවා ඒ අතර අපි මේක නිවැරදි තොරතුරු ටික සමාජගත කරන්න ඕනේ අවුරුදු 10යි 19යි කියන්නේ ඉතාම වැදගත් වයසක් මම නැවත කියනවා එයා ජීවිතේ සාර්ථක පුද්ගලයෙක් බවද පත් වෙනවද අසාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙනවද කියන එක තීරණය වෙන්නේ මේ වයස සීමා නව යෝන වයස ඒක පූර්ව නව යෝන වයස මැද නව යෝන වයස අපි කියන අවසානයේ පසු යෝන වයස කියලා තියෙනවනේ මේ කාලය තුල මද්රව්‍ය සම්බන්ධයෙන් නිවැරදි දැනුම කුසලතා සහ ආකල්ප නිවැරදි කළ යුතුමයි ඒ වෙනුවෙන් අපි කියනවා විද්‍යාත්මක ප්‍රවේශයකින් දැනුවත් කිරීම පුහුණු කිරීම දරුවන්ට කළ යුතුමයි ඔය ගැන කතා කරනකොටම ඔය අවුරුදු 10 19 කියන කාල සීමාව බොහොම වැදගත් කියලා කියන හින්දම ඇත්තටම දරුවන් ඇබ්බැහි වෙනවද ඇබ්බැහි කරනවද කියන එකේ ගැටලුවක් තියෙනවා ඇත්තටම ඇයි මෙහෙම වෙන්නේ එහෙම ඇබ්බැහි වෙච්ච දරුවා නඳුන ගන්න අපිට පුළුවන්කමක් තියනවාද ඔය ප්‍රශ්න කීපය අපිට එනවනේ ඊට පස්සේ ඔව් දැන් මේ කියන දෙත් එක්කම එන කාරණාවක් ඇත්තට පුළුවන්කමක් තියනවාද මොකක්ද මේ වෙන්නේ දරුවන්ට දීර්ඝව කතා කරන්න ඕනේ මේ ඔව් නමුත් අර කාල වේලාවත් එක්ක කෙටියෙන් අපි කතා කරමු මේ සම්බන්ධව සමහර දේවල් තියනවා ජයනී දැන් මම කියනවා දරුවෝ ඇබ්බැහි වුණු දරුවෙක් එහෙම නැත්නම් හොඳට මේක තේරුම් ගන්න මද්රව්‍ය භාවිතය කියන්නේ එකක් අත්තදා බලන්න කෙනෙක් භාවිතා කරන්න පුළුවන්. ඒකට කලබල වෙන්න එපා. රයිට් ඒක අහස පොළොව ගැටලන්න වගේ මේ ප්‍රශ්නයක් විදිහට තේරුම් ගන්න එපා. ඔය වයසේදී අත්තදා බලන්න පුළුවන්. එතනින් පස්සේ මේ දරුවා අත්තදා බලපු දරුවා මේකෙන් ගලවගන්නේ කොහොමද ඒක සම්බන්ධයෙන් විද්‍යාත්මක දැනුමක් අපිට තියෙන්න ඕනේ. ඒක දෙමව්පියන් ගුරුවරුන්ට වැඩි හිටින්න තියෙන්න ඕනේ. එතකොට පාවිච්චි කරලා භාවිතේ ඒක බාධා කිරීමක් කරන අපේ වෙලාව බලලා ආයෙමත් කතා කරමු. Double perfume look සමග දැන් තිකු කල් පවතින සුවඳින් නෙන best ever sunlight rose මම දැන් සඳහන් කරමු මන්ද්‍රව්‍ය භාවිතය එකක් ජයනි දුර්භාවිතය එකක් අනිසි භාවිතය එකක් පරාර්ථ භාවය එකක් මන්ද්‍රව්‍ය අබ්බැහි කියන එකක් ඔයා දැන් කිව්වා හරි බරපතල වචන තමයි අබ්බැහි කියන එක ඔයර අබ්බැහියට ගිහිල්ලා තියෙන දරුවෝ හරි අතේ ඇඟිලි හරි පොඩි ප්‍රමාණයක් අපේ රටේ ඉන්නේ හරි අත්තදා බලන දරුවෝ ඉන්න පුළුවන් හැබැයි අබ්බැහි කියන පියවර කියන්නේ මන්ද්‍රව්‍ය භාවිතයේ අන්තයක කෙරවලක තියෙන එකක් මම හැමදාම කියනවා මම ඔක දීර්ඝව කතා කරන්න ඕන කියලා කිව්ව ජයනේ ඇයි දන්නවද දැන් අපිට කියන්න පුළුවන් මද්‍රව්‍යයකට ගංජා හෝ මද්‍යසාර හෝ දුම්මැටි හෝ අයිස් හෝ ඕනම මද්‍රව්‍යයක් පාවිච්චි කරපු කෙනෙක් දරුවෙක් හරි තරුණයෙක් හරි කොහොමද අඳුනගන්නේ කියලා මට කියලා දෙන්න පුළුවන් හැබැයි මම කියන්නේ ලෝකේ තියෙන මේ වෙද්දි නව මනෝකාරක ද්‍රව්‍යෝ කියන මද්‍රව්‍ය වර්ග 600ක් විතර ඔය එකින් එක පාවිච්චි කරපුවම කෙනෙක්ගේ මූණේ ඉරියව් වෙනස් වෙනවා එයාගේ සිතුවිලි වෙනස් වෙනවා
ඉන්ද්‍රිය සංඥාන වෙනස් වෙනවා සහ හැසිරීම වෙනස් වෙනවා. මොන මේක ටිකක් සංකීර්ණ ක්‍රියාවලියක්. එකට එකක් වෙනස්. එතකොට මම කෙටියෙන් කිව්වොත් අපි කියනවා බාහිර ස්වරූපයේ දරුවෙක්ගෙන වෙනද වගේ නෙමෙයි එයාගේ බාහිර ස්වරූපය වෙනස් වෙනවා. උදාහරණයක් නවයෝන් වයස ජයනේ නවයෝන් වයසේ ඇත්තටම බාහිර ස්වරූපය කොහොමද වෙනස් වෙනවා? ඇත්තටම ශරීරය ඇතුළ විවිධ වෙනස්කම් සිද්ධ වෙනවා නේද පිටතින් පේනකොට. ඒ වෙනස් වීමත් එක්ක අපිත් පිටතිනුත් අපි වෙනස් කරගන්න උත්සාහ කරනවා නේද? වෙනදට වගේ නෙමෙයි දැන් අපි 8 9 වසරට ආවා කියන්නේ කොණ්ඩේ පීරන විදිය වෙනස් කරනවා. මට හිතනවා ජයනේ ඔයාටත් හිතෙන්නේ නැති ඒ කාලේ පන්ති කාමරේ ඉන්නේ ලස්සනම කොල්ල මම. ඒ වයසේ හැටින්නේ නේ. හැබැයි හැබැයි ඇත්ත එක සත්‍ය නෙමෙයි නේ යථාර්ථය නෙමෙයි. ඔය වයසේදී එතකොට අපි හිතනවා රයිට් අපි ඇස් ලස්සනට තියෙන්න ඕනේ අපි බාහිර සෝරෝ අඳින පළඳින දේවල් අපි ගන්න පර්ෆියුම් එක මේ හැම දෙයක් ගැනම අපි හිතනවනේ. මම කියන්නේ මද්‍රව්‍ය භාවිතයකට ගියපු කෙනෙකුත් යන කෙනෙකුත් භාවිතයේ ඉන්න කෙනෙකුත් මේ සමස්ස බාහිර සෝරූපේ එන්න එන්න ටිකින් ටික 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 වෙනස් වෙනවා. උදාහරණයක් කොණ්ඩේ පීරන එක ඉඳලා දැන් ඇස් ඕනම මද්‍රව්‍ය පාවිච්චි කරාම සාමාන්‍ය ඇස් රතු වෙනවා අපි කියනවා. ඒකේ කිමිකල්ස් වල තියෙන ඉෆෙක්ට් එකක්. හැබැයි ජයනේ අස්රතු වෙලා ඉන්න හැම කෙනෙම මද්‍රව්‍ය පාවිච්චි කරපු එක්කනේ නෙමෙයි මං කිව්වේ ඒකයි දැන් අයිස් වගේ මද්‍රව්‍ය පාවිච්චි කරපම එළි වෙනකන් ඇහැරලා ඉන්නවා එතන නිදි මරන්න විදිහට පාවිච්චි කරනවා ඊට අමතරව එයා බොහෝ වෙලාවට උත්තේජක ගණයේ මද්‍රව්‍යයන් එතකොට සමහර වෙලාවට උත්තේජන ගණයේ උත්තේජකයක් විදිහට වැඩ කරනවා ක්‍රියාශීලී ඉන්න පුළුවන් මහන්සි වෙන්න වැඩ කරන්න පුළුවන් වෙන සමහර වෙලාවට අපි කියන හෘද ස්පන්දනය රුධිර ගමනාගමනය මේ හැමදේම හાર્ට් රේට් මේ හැමදේම වැඩි වෙනවා වැඩිවීමක් නිසිද්ධ වෙන්නේ. එතකොට ඒත් එක්ක මං කියන්නේ නිදි මරන්න පුළුවන්. හැබැයි එළි වෙනකන් නිදි මරන දරුවා අයිස් පාවිච්චි කරන කෙනෙක් නොවෙන්න පුළුවන්. ෆෝන් ඇට් බැහි ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒක මං කියන්නේ හැම විතරම සැක කරන්න එපා. දරුවා ගැන සැලකිල්ලෙන් අවධානයෙන් ඉන්න. ඒක ඉතා වැදගත්. අවධානය දැන් ඔයා හොඳ පූර්ණිකාවක් සැපෙව පටන් ගන්න තැන. දරුවා පිළිබඳ අවධානය, සැලකිල්ල, ආදරය, රැකවරණය, සෙනෙහස ඔය කියන හැම දේවල් වචනයකට සීමා නොකර මම දන්නේ මේ වෙද්දී මොකද මම පළාත් නමේ දිස්ත්‍රික් කිසි බය ජයනි හැමදාම යනවා මේ වැඩසටහන ඉවරලත් මමත් ඉන්නේ ආයේ වැඩසටහනක තමයි පාසල් වැඩසටහන. එතකොට මට දරුවෝ හම් වෙනවා මේ රටේ දෙමව්පියෝ හම් වෙනවා. මම දෙමව්පියන්ගෙන් සමහර වෙලාවට වැඩිහිටියන් අහන්නේ ඔයාලා දරුවෝ වෙනුවෙන් මොනවද කරන්න කියලා. ඒ ඇයි දරුවෝ තනිවෙලා දැන් පන්ති කාමරේ. දරුවන්ට පිළිසරණක් නැහැ. දරුවන්ට කතා කරන්න කවුරුත් නැහැ. දරුවන්ට ෂෙයා කරන්න කවුරුත් නැහැ. ඒකයි එයාලා ෆෝන් ඇඩික්ෂන් එකේ ඉන්නේ. 2019න් පස්සේ ඉගෙනුම් ප්‍රවේශයන් ඉගෙනුම් උපකරණ වෙනස් වුණානේ. එතකොට පන්ති කාමරෙන් දරුවා ඈත් වුණා. ගුරුවරයාගෙන් දරුවා ඈත් වුණා. දෙමව්පියන්ගෙන් ඈත් වුණා. මේකේ ප්‍රතිඵල විදියට දරුවන්ට මද්‍රව්‍ය ලං වුණා. තාක්ෂණය ලං වුණා. වෙනත් වෙනත් දේවල් ලං වුණා. කාලය විනාශ කරනවද, නාස්ති කරනවද කියන කාරණා හිතාගෙන බැරුණා දරුවන්ට මේව ලං වෙනකොට. ඔව්, ඒක හරි. අපිට උනත් තේරෙන්නේ නැහැ නේ. අපිත් සමහර වෙලාවට ෆෝන් එකට බැහැ නේ. එතකොට දරුවෝ කොහොමදනේ එතන ඉන්නේ? ආ දරුවෝ. ඒක නිසා අපි හිතන්න ඕනේ හැම වෙලාවකම දරුවා කියන්නේ කවුද? දරුවා කියන්නේ දරුවේ. රයිට්. එතකොට එයාගේ සිතුවිලි, එයා ක්‍රියාත්මක වෙන විදිය, ඒ ගැන අපි හිතන්න ඕනේ. එයාලට අසාධාරණයක් නොවෙන්න මම විශ්වාස කරනවා සමස්ත මේ රටේ වැඩ හිටියෝ දෙමව්පියෝ සමස්ත මිනිස්සු. දරුවන් වැරදි නෑ මං හැමදාම කියනවා වගේ. දරුවන් නිවැරදි මාර්ගයට ගන්න, වැරද්දක් කරනවා නම් එයාව නිවැරදි මාර්ගයට ගන්න ප්‍රවේශයන් සහ උපාය මාර්ග මීට වැඩිය නම් ජයනි, මීට වැඩිය නම් නිවැරදි වෙන්න ඕනේ. සහ මම කියනවා විද්‍යාත්මක පදනමකින් මීට වැඩිය අපි කියනවා තාර්කික වෙන්න ඕනේ, බුද්ධිමත් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ ගෝත්‍රික සමාජවල තියෙන දරුවන්ව මනින මිමි මිනුම් දණ්ඩවල් වහාම නවත්තන්න මේක මහා අපරාධයක්. අපි දකින්න වැඩිපුරම පරම්පරාවෙන් අරගෙන ආපු මිනුම් දඩු වලින් දරුවෝ මනින විදියනේ නේද? දෙමව්පියන් අපේ අම්මලා තාත්තලා අපි හදපු විදියට අපේ දරුවන්ව අපි හදන්න ඕනේ කියන කාරණේ අම්මගේ තාත්තගේ ඔළුව ඇතුලේ තියෙනවා. එනිසා ඒක දකිනාතුරු දරුවා අවබෝධ කරගන්න බැරි වෙන අවස්ථාව නොනැතරම් තියෙනවා. අපි විදිහට තමයි ඉන්න ඕනේ. මේ විදිහට තමයි ඉන්න ඕනේ කියලා පුංචි කාලේ ඉඳන් කිරලා මැනලා වැඩ කරලා තියෙන තැනක් අපි තියෙනවා. කොහොම නමුත් මේ වගේ දේවල් වලට යොමු වෙච්ච දරුවන්ව හඳුනාගන්නේ කොහොමද කියලා දැන් අපි කතා කළා. හඳුනා ගැනීම විතරක් වැඩක් වෙන්නේ නැහැ. හැමදාම අපි කරන්නේ හඳුනා ගන්නවා. මොකද්ද කරන්න ඕනේ කියලා දන්නේ නැහැ. හිතන්නේ නැහැ, කතා කරන්නේ නැහැ. අපි සඳහන් කරමු මොන වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ඇත්තටම ඔබ ඇතුළු සමස්තය බොහෝ දයක් කරනවා. මම හිතන්නේ අපි එක සාමාන්‍ය ජීවිතේට අපි කරන්න ඕනේ මොනවද? ඊටාම වැදගත් අවදානම් දරුවෙක් අපි නැවත කියනවා. බිදුණු පවුලක දරුවෙක් තමයි අවදානම්. හොඳට මතක තියාගන්න, මද්ද්‍රව්‍ය හෝ වෙනත් අපචාරි අපගාමී විනාශවන්ටට යන්න පුළුවන් බිදුණු පවුලක දරුවෙක්. ඒ කියන්නේ අම්මා තාත්තා සමහර වෙලාවට නැහැ. අම්මා රට, එහෙම නැත්නම් තාත්තා වෙනත් දේවල් කරන්නේ. ඒ දෙන්න උසස් හොඳ අපි කියන උසස් රැකියාවක් කරත් ඒ පවුල සමහර වෙලාවට බිඳලා තියෙන්න පුළුවන්. ඒ ඇයි? ඒ දෙන්න ආදරේ නැහැ, සෙනෙහස නැහැ, රැකවරණේ නැහැ. මට ඒ සම්බන්ධයෙන් ඕනතරම් අත්දැකීම් තියෙනවා.
ජයනි බිඳුනු පවුලක දරුවෙක් කරුණාකරලා සමස්ත ජාතියක් විතර දෙමව්පිය වැඩි හිටිය ගුරුවරු විදියට නැවත මම කියනවා තමන්ගේ පවුල ආදරණීය පවුල මේ පවුල ශක්තිමත් කරන්න දැනෙන්න දරුවන්ට ආදරය ගන්න දැන් දරුවන්ට ආදරය කරනවා තමයි දැනෙන්නේ දරුවන්ට මට ඕන තරම් ඒකට දෙන්න උදාහරණ තියෙනවා දරුවන්ට අම්මා තාත්තගේ ආදරය දැනෙන්නේ නැහැ අම්මා තාත්තට මේ රටේ තියෙන වටිනාකම දැනෙන්නේ නැහැ ලංකාවේ තියෙන වටිනාකම දැනෙන්නේ නැහැ කියන එක මට දැනিলা තියෙන ඕන තරම් දරුවන්ට ඒක දැනෙන්නේ නැහැ කියලා එහෙම දරුවෙක් මද්‍රව්‍ය භාවිතයකට ගිහිල්ලා ඉන්න දරුවෙක් අඳුනා ගත්තනම් එයාලට වෙනුවෙන් කරන්න ඕනේ මොනවද කියන එක සම්බන්ධයෙන් මේ වෙද්දී අපි පාසල් ගුරු උපදේශකවරු දැනුවත් කරලා තියෙනවා ඒ වෙද්දී මේ වෙද්දී දරුවෝ එයාලා පුහුණු කරලා තියෙනවා විශේෂයෙන් ගුරු උපදේශකවරු මේ වෙද්දී 198ක් පුහුණු කරලා තියෙනවා ඊට අමතරව විශේෂයෙන් සෑම පාසලකම ගුරුවරයා ගාන බැගින් බොහෝ වෙලාවට අපි උත්සාහ කරනවා ගුරු තිදන බැගින් වගේ මේ පුහුණු ලබා දෙන්න ඒක නිසා උපදේශක ගුරුවරයා සහ ඒකට අදාළව දරුවොත් එක්ක වැඩ කරන සක්‍රියව ඉන්න ක්‍රියාශීලී මේ ගැන අපි කියනවා වැඩ කරන්න අවංක උවමනාවක් උනන්දුවක් තියෙන ගුරුවරු අපි පුහුණු කරනවා එයාලට අපි කියලා දෙනවා මෙහෙම දරුවෙක් අඳුනා ගත්තා නම් එයා වෙනුවෙන් මොනවද කරන්න ඕනේ කියන කාරණේ අපි මේ වෙද්දී පුහුණු කරලා තියෙනවා ඒක පාසල් ප්‍රජා විදුහල්පතිතුමා ඇතුළු බොහෝමයක් දෙනෙක් දන්නවා එතකොට මම කියන්නේ කලබල වෙන්න එපා එහෙම එකක් වුණොත් එහෙම ඔබ දන්නේ නැත්නම් මොනවද කරන්න ඕනේ දරුවෝ මද්‍රව්‍ය භාවිතයක ඉන්නවද සැක ඔයාට යම් සැකයක් තියෙනවද ඒක දරුවව සැක කරන්නේ නැතුව එහෙම සැකයක් තියෙනවා කියලා අපිට කියන්න. අපි ඒ ගැන සැකේ ඔයාලට අපි නිවැරදි කරලා දෙන්නම් ඒ සැක කරන්න එපා හැම වෙලෙතරම කියන්නේ. හැබැයි මම නිවැරදි කරලා දෙන්නම් දරුවෝ අවදානමකද ඉන්නේ කියලා. ඒක අපිට කරන්න පුළුවන්. සහ පාසල් පද්ධතිය නම් මේ වෙද්දී ඉතාම හොඳ යාන්ත්‍රණයක් අපි ක්‍රියාත්මක කරනවා. ඒ ගැන මම කියන්නේ නොදන්න අය දැනගන්න මේ රටේ අපි ඒ වෙනුවෙන් දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් අපි කටයුතු කරනවා ඒ යන වැඩපිළිවෙල ඒ විධිමත් වැඩපිළිවෙල කඩාකප්පල්කාරී කරන්න මේ වෙද්දී යම් පිරිසක් එකතු වෙලා තියෙනවා මම දන්නේ ඉතින් ඒක නිසා වහාම ඒක ගැන බුද්ධිමත් වෙ ඉන්න බය වෙන්න එපා දරුවා පාසලට යවන්න මොකද මට දැන් ගොඩක් දෙනෙක් ගුරුවරු ගොඩක් දෙමව්පියෝ කතා කරලා කියනවා මේ සර් බයයි මේ දරුවව ඉස්කෝලේ යවන්න අපේ ඉස්කෝලෙත් අයිස් තියෙනවද දන්නේ නැහැ දරුවාගේ මගේ දරුවාගේ බෑග් එකකට කවුරු හරි මොනා හරි මද්‍රව්‍යයක් දාලා මගේ දරුවාවලු ජයනි මොනාද කරන්නේ අපි හිතනවා ජීවිතේට මද්‍රව්‍යයක් දකලවත් නැති දරුවෙක්ගේ බෑග් එකකට පලි ගන්න වගේ ගම්පහ අර ගෑනු ගණන් පලි ගත්තා වගේ ඔබේ දරුවාගේ බෑග් එකකට කවුරු හරි කෙනෙක් මොනා හරි මද්‍රව්‍යයක් දානවා වැටලීමේදී දරුවා මද්‍රව්‍යයත් එක්ක අත්අඩංගුවට ගොඩ ගන්න. මොකද්ද කරන්නේ? දරුවා එතනම ස්ටිග්මා වෙනවා. එයාට ජීවිතේ හිතා ගන්නවත් බැරි වෙනවා. හිතන්නවත් නැති දේවල්. ඒක නිසා ඊට එහා ගියපු මම නැවත කියනවා. රයිට් දියුණු රටක් නම් මෙන්න මේ ගෝත්‍රික වැඩපිළිවෙල් වලින් නිදහස් වෙලා එයින් ඒව ගැන ඊට වැඩිය එතනින් එහා සංවර්ධිත රටක් විදියට මෙමින් පවතින රටක් විදියට හිතන්න ඕනේ. අපේ සිතුවිලි සහ අපි ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල් මාතෘකාවකදී
මොනගෙන බලාපොරොත්තුවත් එක්ක අයිබෝවන් අයිබෝවන් බොහොම ස්තුතියි හොඳයි සූදානම් වෙන්න කැටි විරාමයක් ලබා ගන්න සුළු ව්‍යාපාරයක් වගේ ආරම්භ කරනවා කියලා කියන්නේ මේ වගේ කාලයක බොහොම වැදගත් වෙනවා නේද නිවස කරන පුංචි ව්‍යාපාරයකින් හරි ආර්ථික ශක්තිමත් කරගන්න පුළුවන් වටපිටාවක් නිර්මාණය කරගන්නවා කියන්නේ ඒක බොහොම වැදගත් වෙනවා අත්කම් නිර්මාණයක් කරන්න කැමති ඔබට මූලික පියවරේදී අමුද්‍රව්‍ය තෝරගන්නේ කොහොමද මෙන්න මේ වගේ කරුණු කිහිපයක් සම්බන්ධයෙන් තමයි අද දවසේදී මේ විරාමය අනතුරු අපි කතා කරන්න සූදානම් වෙන්නේ ප්‍රවීණ අත්කම් නිර්මාණ ශිල්පිනි වරුණ උල්විස්සේව මහත්මිය සූදානම් වෙන්නේ ඔබ මේ පිළිබඳව දැනුවත් කරන්න සමාදියෙන්න සූදානම් විරාමය අනතුරු එන රැඳිලා ඉන්න මේ ආදරණීය ජීවිතය දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.